අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා එරා කුකින් channel එකට ඔයාලා අදත් ආදරෙන් අද මම කියලා දෙන්න හදන්නේ handallo කොහොමද කිස්පි රසයට බදින්නේ කියලා. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු handallo බැඳ ගැනීම සඳහා අවශ්‍ය දේ මොනවද කියලා. මම මේ විදියට හොඳට හොදලා සුද්ධ කරලා handallo ග්‍රෑම් 250ක් ගත්තා. දැන් අපිට ඒ සමගම අවශ්‍ය වෙනවා handallo දෙක සීසන් කර ගැනීම සඳහා මිරිස් කුඩු තේ හැඳි කාලක්, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්, ලුණු සුවල්පයක්, ඒ සමගම කහකුඩු සුවල්පයක්. ලුණු ඔයාලගේ රස අනුව දාගන්න. අපිට තව අවශ්‍ය වෙනවා දෙහි ගෙඩියක යුස. අපි දැන් handallo දෙක සීසන් කර ගමු. අපි මුලින්ම මිරිස් කුඩු ටික එකතු කර ගමු. අපි දැන් ගම් මිරිස් කුඩු ටිකත් එකතු කර ගමු. ඒ සමගම ලුණු කුඩු සුවල්පෙකුත් එකතු කර ගමු. කහ කුඩු සුවල්පයක් එකතු කරන්න. දැන් අපි දෙහි ගෙඩියේ යුසත් එකතු කර ගමු. දැන් අපි හොඳට මේ handallo දෙක සීසන් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කවලම් කරගන්න. මේ විදිහට හොඳට කවලම් කරලා අය භාගයක් විතර අපි සීසන් වෙන තියන්න ඕනේ. අපි ඒ අතරේ බෙටර් එක හදාගමු. අපි දැන් බලමු බෙටර් එක සායදීම සඳහා අවශ්‍ය දේ මොනවද කියලා. පාන් පිටි ගෑම් 200ක් විතර වාලා ගන්න. handallo ගොඩක් තිබුණොත් මේ අවශ්‍ය ප්‍රමාණයට වාලා ගන්න. බිස්කට් කුඩු පැකට් එකක් මම ගත්තා. ඒකින් අවශ්‍ය ප්‍රමාණය තමයි අපි ගන්නෙ. කම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ලුණු සුවල්පයක්, බිත්තර එකක්. මම පාවිච්චි කරන සැප්‍රන්. ඔයාලට පුළුවන් සැප්‍රන් නැත්නම් එහෙම කහකුඩු සුවල්පයක් පාවිච්චි කරන්න. ඒ සැප්‍රන් අපිට ඕන වෙනවා බේකින් පවුඩර් සුවල්පයක්. තේ හැඳි කාලක් විතර ගන්න ඔයාලා. ඒ සමගම කෝම්පව තේ හැඳි භාගයක්. දැන් අපි බෙටර් එක සාදාගෙන සදාවකම සූදානම්. අපිට ඕන වෙනවා වතුර සුවල්පයකුත්. අපි දැන් බලමු කොහොමද බෙටර් එක සාදාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම පාන් පිටි ටික මේ බෝල් එකට එකතු කරන්න ඕනේ. හොඳට පාන් පිටි ටික හල්ලවලා ගන්න. මේ විදියට ඔයාලගේ handallo ප්‍රමාණය අනුව ඔයාලා පාන් පිටි ටික එකතු කරලා බෙටර් එක සාදා ගන්න. මොකද ගොඩක් බෙටර් එක හදා ගන්න බෑ. handallo පොඩ්ඩක් තියෙනවා නම් ඔයාලා ඒ පොඩ්ඩක් බලලා ඒ විදිහට බෙටර් එක හදා ගන්න. දැන් අපි බේකින් පවුඩර් සුවල්පයකුත් එකතු කරගමු. ඒ සමගම අපි කෝම්පව ටිකත් එකතු කරගමු. දැන් අපි කලින් සූදානම් කරගත් ගම් මිරිස් කුඩු සුවල්පයකුත් එකතු කරගමු. අපි දැන් ලුණු සුවල්පයකුත් එකතු කරගමු. ඒ සමගම බිත්තරත් අපි එකතු කරන්න ඕනේ. බිත්තර වෙනම කඩලා එකතු කරන්න. දැන් අපි වතුර සුවල්පයක් එකතු කරලා හොඳට මේ විදියට කවලම් කරගන්න. කැටි ගහන්නේ නැති විදියට මේ විදියට හොඳට කවලම් කරගන්න ඕනේ. අපි දැන් සැප්‍රන් ටිකක් එකතු කරගමු. ඔයාලට පුළුවන් සැප්‍රන් වෙනුවට කහකුඩු සුවල්පයක් එකතු කරගන්න. ඒතකොට තමයි ලස්සන පාටක් එන්නේ අපේ බෙටර් එක. මේ විදියට හොඳට කවලම් කරගන්න ඕනේ. කැට නැති වෙන්න. දැන් අපේ බෙටර් එක හොඳට කවලම් කරලා තියෙන්නේ. අපිට දැන් තියෙන්නේ handallo ටික බැඳ ගන්න. අපි කලින් සීසන් වෙන්න තිබු handallo ටික දැන් අපි අරගෙන මේ බෙටර් එකේ ඔබලා අපි දැන් බැඳ ගමු. අපිට හැබැයි අවශ්‍ය වෙනවා දැන් හොඳ තෙල් එකක්. හොඳ පොල් තෙල්, ඒ කියන්නේ මුඩු රස නැති හොඳ පොල් තෙල්යක් ඔයාලා බැඳ ගැනීම සඳහා පාවිච්චි කරන්න. මම handallo ටික බැඳ ගැනීම සඳහා canola oil එක තමයි භාවිතා කරන්නේ. ඔයාලට canola oil එක හොයාගන්න අමාරු නම් ඔයාලා හොඳ පොල් තෙලයක් භාවිතා කරන්න, මුඩු රස නැති. ඒත් දකුණු කොරියාවේ ඉන්න යාළුවන්ට නම් මේ තෙල් එක හොයාගන්න අමාරු නැහැ. ඒ හැම සුපර් මාකට් එකකම තියෙනවා. මටත් මේ ඔයිල් එක ගෙවි මගේ යාළුවෙක්. ඉතින් යාළුවාට ගොඩක් පින්.
ඔන්න මම අද ඔයා පොයිල් එකෙන්ම හැන්ඩල් එක බදින්නයි හදන්නේ. අපි දැන් සීසන් වෙන තිබු හැන්ඩල් දෙක අරගෙන මේ බෙටේ එකේ ඔබලා මේ විදියට ගෑරුප්පකින් ඔයාලා මේ විදියට පෙල්ලන්න. ඊට පස්සේ මේක අරගෙන අපි මේ වක් කරගන්න නැතුව මේ වගේ බිස්කට් කුඩු එකේ මේ විදියට තියමු. ඊට පස්සේ එහෙම තියලා මේ විදියට ගෑරුප්පෙන් බිස්කට් කුඩු උඩට දාන්න. අපි මේ විදියට හැන්ඩල් කීපයක් කරන් මේ විදියට බිස්කට් කුඩු වලට තවරගමු. මේ තියෙන්නේ අපි දැන් හැන්ඩල් දෙක බෙටර් එකේ ඔබලා බිස්කට් කුඩු වල දවටලා මේ විදියට තවරගත්ත හැන්ඩල් දෙක. දැන් අපිට පුළුවන් මේ හැන්ඩල් දෙක එක සැරේ හතරක් කර දාලා හොඳට දුඹුරු පාට වගම බැද ගන්න. අපි දැන් හැන්ඩල් දෙක බැද ගමු. තෙල් ටික එකතු කරමු. දැන් අපි මේ තෙල් ටික රත් වෙනකොට හැන්ඩල් දෙක එකතු කරලා දුඹුරු පාට වෙනකම් බැද ගමු. හැන්ඩල් දෙක එකින් එකට එකතු කරමු. මේ විදිහට එක සැරේ හතරක් විතර එකතු කරන්න. ඊට පස්සේ දුඹුරු පාට වෙනකම් හොඳට බැද ගන්න. ටිකක් කරලා ගියාට පස්සේ අඩිය අල්ලනවා. ඒ නිසා ඔයාලා පොඩ්ඩක් තෙල් හැන්දෙන් මේ විදිහට පාලම් කරන්න. ගින්දර හැම වෙලේම මධ්‍යම ප්‍රමාණය තියාගන්න. විනාඩි 5ක් විතර ගියාට පස්සේ ඔයාලා මේ විදිහට තෙල් හැන්දෙන් හැන්ඩල් එක අනිත් පැත්ත පෙල්ලන්න. ඒ පෙල්ලනකොට පරිස්සමෙන් පෙල්ල ගන්න නැත්නම් කැඩෙන්න පුළුවන්. දැන් මේ බලන්න හොඳට හැන්ඩල් එක බැදලා තියෙන්නේ අපි දැන් මේ විදිහට දුඹුරු පාට වෙනකොට ලිපෙන් බා ගන්න ඕනේ. මේ විදිහට ඔයාලා ටික ටික එකතු කරලා මේ විදිහට බැද ගන්න. දැන් අපි ආයෙත් අලුතෙන් මේ විදිහට හතර එකතු කරගමු. අර ඉස්සර විදිහටම පරිස්සමෙන් දුඹුරු පාට වෙනකම් බැදගමු. ඒ වගේ අපි සූත්නම් කරගත්තු හැන්ඩල් සේරම මේ විදිහට බැද ගන්න. ටිකක් කියලා ගියාට පස්සේ තෙල් හැන්දෙන් මේ විදිහට කවලම් කරන්න නැත්නම් අඩිය අල්ලන්න පුළුවන්. විනාඩි 3ක් විතර එක පැත්තක් බැදෙනකොට ඔයාලා අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවන කැඩෙන්න පුළුවන්. ඒ නිසා පරිස්සමෙන් හරවන්න. දැන් මේ බලන්න අපි හැන්ඩල් ටික සේරම බැදගෙන ඉවරයි. අපි දැන් මේ විදිහට ලස්සන දීසියකට දාලා දෙහි කැල්ලක් අනිවාර්යයෙන්ම තියන්න. එතකොට හැන්ඩල් කනකොට අපිට දෙහි බිඳුවක් එකතු වුණාන් පස්සේ තවත් රසයි. ඉතින් ඔයාලට පුළුවන් මම කියා දුන්න විදිහට හැන්ඩල් ටිකක් අරගෙන හොඳට සුද්ධ කරලා සීසන් කරගෙන විදිහ මම කියලා දුන්නා. ඒ විදිහට සීසන් කරලා මේ විදිහට මම කියා දුන්න විදිහට බෙටර් එකක් හදලා මේ විදිහට දුඹුරු පාටම බැදලා රස බලන්න. විශේෂයෙන්ම ඔයාලගේ පොඩි අයට ගොඩක් ගුණයි මේ හැන්ඩල්ලෝ. ඒ වගේම එයාලා ගොඩක් ආසාවෙන් කයි. ඉතින් එරා කුකින් channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. මේ වගේම අලුත් වීඩියෝස් සමග ලබන සතියේදී අපි හමු වෙමු. ඔයාලට බුදු සරණයි.